මේ මූට පෙරසිටමෝල් දෙපන්. නේ මූ අර දසය දසය ඒ සාමයේ සාමයේ දසයට කලන්තේ දසයට කලන්තේ. අයියේ මගේ අර බඩු ගන්න වැඩේ හරි හරි බං ගොඩ දාලා දෙන්නවා. දැන් සැපේ ගන්නකෝ ඔයා මේ සැපේ ගන්න. කොළඹ සැපේ ගන්න. හැමෝම මේ ආතල් දෙන්නේ නෑ. ඈ කොළඹ දන්නේ උන් කොළඹ පෙන්නන්න කුහකයි. මම ඒ වුණා. පලයයකෝ යන්න. අනේ එයා මගේ පණ මගේ මල් කෑල්ල වගේ. මේක තමයි රාජධානි. කිසිම ජෝගියක් නැතුව රහට කෑම වෙලක් කන්න පුළුවන් නියම ප්ලේස් එකක් මෙතන. එහෙනම් යන්න එහෙනම්. ගියා ගියා ගියා. හැබැයි එක දෙයක්. මට සමන් නෑ සමන් නෑ කියන්න බෑ ඇතුළට. මට කතා කරන්නේ සෑම් කියලා. මොකද්ද? සමන්. මට කතා කරන්නේ සෑම් කියලා. ඇයි ඒ? ඌට වැඩක් නෑ නේ. කවුද බං මු බුදයාද මොකද්ද? දසය දසය සෑම් සෑම් වරෙන්. සෑම්. සෑම්. නිකන් මේ ඕම නිකන් මේ ඔයලා ඉන්න එපා. මේ උඹලට ලොකු තැන් වනේ මට ලොකු තැන් නෙවෙයි. මම හැම වෙලේම ඔය යන එන ප්ලේස් එක මල්ලි. වේවා. ගුඩ් මෝර්නිං සෑම් ගුඩ් මෝර්නිං කොහොමද මල්ලි කොහොමද කොහොමද? එල්ලගිරි එල්ලගිරි. සර්ගේ යාළුවෝ වගේක්ද? Yes of course my friends මෙයාලා ෆොරින් ඉන්නේ. හරි සර්. එපා එපා එපා. එපා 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 එපා. සර්. දසයා දසයා. ජෝගි ජෝගි දන්නද මල් කෑල්ල වගේ. මොනා කන්නේ මොනා කන්නේ මොනා කන්නේ මොනා කන්නේ? බස් එකේ ඇවිල්ලා ගෑස් ටික් වගේ. දියබත් නැද්ද? මල් කෑල්ල වගේ ජෝගි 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 ජෝගි. අපි සර්ප්‍රයිස් එකකට යන් කොල්ලෝ ටිකට අපේ ෆ්‍රෙන්ඩ්ස් නේ දන්නවනේ. දෙන්න ඔයා මචං මල්ලි. ආ මයි ෆේවරිට්. දන්නවනේ. හරි මං ඉක්මනට අරන් එන්න. එලකිරි එලකිරි. කවුද බං උඹ? දසයා. දසයා නෙමෙයි උඹ. උඹ දන්නවද කවුද කියලා? කවුද? පා ණ්ඩු කාබේ. පණ්ඩු කාබේ. දසයෝ මූ මේසන් බාස් කෙනෙක්ද බං මේ සවුල් එක කෑම ගෙනාවේ? ඒකනේ. කණ්ඩ මේසන් හැදි දෙයිද දන්නේ නෑ. ඈ? මල් කෑල්ල වගේ නේ. නෑ. හොඳයි. ආතල් නේ. ආතල් නේ. ආතල් නේ. මේ ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක් කරමු. ප්‍රැන්ක් එකක්. රෙකෝඩ් කරා. ජපන් මල්ලි. වීඩියෝ කරමු. අයියෝ බයි. කවුද මේ ජෝගි දාන්නේ? කවුද මේ කෑම කෑදුවේ? කවුද මේ කෑම කෑදුවේ? ඔව් එන්න මේ කෑම කෑදුපු චෙෆ් මෙතනට. මේ ප්ලීස් කම්. කවුද මේ කෑම කෑදුපු චෙෆ්? කවුද මේ කෑම ඇයි ඇයි මොකද? නෑ නෑ මේ සෑම් මහත්තයා හැමදාම කරන ප්‍රැන්ක් එකනේ. යාළු ටිකක් එක්කන් ආවොත් ඕක කරනවා. කෑම එක හොඳයි කියන්න ඔය එන්න කියන්නේ. කවුද මේ කෑම කො එන්න? කො මේ කෑම කෑදුපු චෙෆ් මෙතනට එන්න. කවුද මේ ආ මේන්න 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 මේන්න. ඈ තමුසේද මේ කෑම කෑදුවේ? මමනේ සෑම් සර්. ආ උඹට කෑම කෑදුවේ කෑම කෑදුවේ කෑම කෑදුවේ. මොනවද ඔය මේ හදලා තියෙන්නේ? වෙල් කක්කුට්ටෝ. පත පණුවෝ. එහෙම දේවල් මේ මෙව්ව කන්න පුළුවන් මිනිස්සුන්ට. නෑ.